යෝ යෝ මිනුවන්ගොඩ යෝ. සමහරුන්ට මතක නෑ ආපු විදිය. අද මම මතක් කරලා දෙන්නම්. මේක සෙල්ලමක් නෙවෙයි. මේක රියැලිටි චෙක් එකක්. Yeah. සමහරුන්ට මතක නෑ ආපු විදිය. අද මම මතක් කරලා දෙන්නම්. මේක සෙල්ලමක් නෙවෙයි. මේක රියැලිටි චෙක් එකක්. මම ආවේ හිමින් ඒත් පය තිබ්බේ ස්ථාවරව. උඹලා සද්දේ වැඩි ඒත් වැඩේ හිස්ය වාදන වගේම. කීබෝඩ් එක පිටිපස්සේ වීරයෝ වුණාට මූණට මූණ හම්බුනාම වචන ගොත ගැහෙනව නේද? හීන දැක්කේ රජ වෙන්න ඒත් ඔටුන බර වැඩි. උඹේ රැප් වල තියෙන හිස් වචන ඒකේ මට හරිම පුදුමයි. කොපි කරපු ස්ටයිල් එකක් හොර කර කර ෆ්ලෝ එකක්. උඹේ මුළු කරියර් එකම නුන්ගෙන් ගත ලෝන් එක. මම ලිය පද පෙළිය ගානේ උඹේ හැත් පරල දෙනෙනවා. මගේ වචන සැර වැඩි කමට උඹේ ඇස් දෙක තෙමෙනවා. සිංහල රැප් වල නම මම අකුරු කරනවා. උඹ වගේ පොඩි එවුන් අද මම මෙතන ඉවර කරනවා. බැලුවොත් හැමතැනම පේන්නේ ෆේක් බඩ්ඩෝ. සල්ලි වලට විකුණෙනවා මුන් මාර බඩ්ඩෝ. 20 ටික ගත්තම හිතන්නේ රජ කියලා. ඒත් උඹ දන්නේ නෑ උඹ ඉන්නේ මගේ සෙවණැල්ලේ වැටිරිලා. උඹේ පංචලයින් මොනවාද මට හිනා යනවා එනකොට. උඹේ සින්දු අහන මිනිස්සුන්ට දුක හිතෙනවා ඒවට. ඩිස් එකක් ගැහුවම රිදිලා දුවන්නේ කොහෙටද? මගේ වචන හරියට හෙවි උඹ වගේ වදින්නේ කෙලින්ම පපුවට. මම මීටර 100 දුවේ නෑ මම දුවන්නේ මැරතන්. උඹ වගේ අය මම දැක්කේ නිකන් පරණ කාටූන් වගේ. දැන් ස්ටේජ් එකේ නැග්ගම උල් එලන ජාතියේ. උඹේ රැප් වල තියෙන නිකම හිස් වචන පෙළියේ. දැන් ඇති නතර කරපන් උඹේ ඔය නාට්‍යය. මම ආවේ වෙනස් කරන්න මේ රැප් කලාවේ ඉරණම. උඹ හිතුවේ මම නිහඬයි කියලා නේද? නෑ මම බලන් හිටියේ උඹේ වැටීම වැකින කල් නේද? අදින් පස්සේ මගේ නම ඇද්දිත් උඹ බය වෙයි. උඹේ මේ ෆේක් ප්‍රොෆයිල් එක අදින් ඉවර වෙයි. මම කෙනෙක් නෙවෙයි මම මේ ගේම් එක පාරක් උඹට යන්න දෙන්නේ දැන් හොයාගෙන වෙනම රෝඩ්. මතක තියාගෙන ඉන්න. සද්දෙ නෙමෙයි වැදගත්. වැඩේ වැදගත්. ආයෙත් මගේ පැත්ත එන්න කලින් බේ වරදේ.